මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා foreign evaluators ලගෙන් ඔයාගේ research project එකට හෝ thesis එකට evaluations ගන්න කොහොමද කියලා. කවද අපි evaluators ලා විදියට ගන්න මේ evaluations ගන්න. ඔයා කරන research project එකේ domain එකේ experts ලව තමයි අපි evaluators ලා විදියට ගන්න ඕනේ. ඇයි අපි මේ evaluation එකක් කරන්නේ? evaluation එකක් ඇත්තටම කරන්නේ අපේ රිසර්ච් ප්‍රොජෙක්ට් එකේ ස්ටෑන්ඩඩ් එක පෙන්වන්නයි අපේ රිසර්ච් ප්‍රොජෙක්ට් එක මාක් කරන මාකට හොඳ ඉම්ප්‍රෙෂන් එකක් දෙන්නයි අපි මේ ඉවැලුවේෂන්ස් ගන්න. අපි අපේ රිසර්ච් ප්‍රොජෙක්ට් එක අපි සිලෙක්ට් කරගත්ත ඉවැලුවේටර්ස්ලට පෙන්නලා ඉවැලුවේෂන් එකක් අරගෙන ඒ ඉවැලුවේෂන් එක තීසිස් එකේ ඉවැලුවේෂන් කියන චැප්ටර් එකට දානවා. කොහොමද අපි මේ ඉවැලුවේටර්ස්ලව හොයාගන්නේ? මම ඉස්සෙල්ලා කිව්වා අපි ඔයාගේ ඩොමේන් එකේ එක්ස්පර්ට්ස් ලවයි හොයාගන්න ඕනි කියලා. එතකොට අපි කොහොමද දැන් මේ ඩොමේන් එකේ එක්ස්පර්ට්ස් ලව හොයාගන්නේ? ඩොමේන් එකේ එක්ස්පර්ට්ස් ලව හොයාගන්න නම් අපි Google Scholar එකට ගිහිල්ලා අපි කරන ඩොමේන් එක සර්ච් කරලා අපිට රිසර්ච් පේපර්ස් හොයාගන්න පුළුවන්. ඒ රිසර්ච් පේපර්ස් වල ඒ ලියලා තියෙන කට්ටිය ඒ authors-ලා තමයි අපි අපේ ෆීල්ඩ් එකේ එක්ස්පර්ට්ස්ලා විදියට ගන්න. එතකොට අපිට මේ කට්ටියකින් ඉවැලුවේෂන් එකක් ගත්තොත් ඒක ලොකු ස්ටෑන්ඩඩ් එකක් තියෙනවා. ඒක හොඳ ඉම්ප්‍රෙෂන් එකක් දෙනවා අපේ මාකට්. දැන් මම පෙන්නන්නම් මම කොහොමද ඊමේල් 250ක් විතර හොයාගත්තේ කියලා මේ Google Scholar එකෙන් විතරක්. ඉස්සෙල්ලා කිව්වා වගේ මම මෙතන මගේ ඩොමේන් එක උදාහරණයකට අරගෙන සර්ච් කරනවා semantic segmentation කියලා. ඔව්. දැන් මම මෙතන මෙන්න මේ semantic segmentation එක මේ කරලා තියෙන මේ PDF එක ඕපන් කරගන්නවා. මේ paper එක. මේක අපිට එතකොට authors-ලාව හොයාගන්න පුළුවන්. authors-ලගේ නම් ටික. හරි මෙතන අපි ගත්තොත් මෙතන නම් තියෙනවා මේ තමයි authors-ලා මේ paper එකේ. එතකොට මේ කට්ටියගේ අපිට emails ටිකක් තියෙනවා මේ දීලා මෙතන. මේ විදියට. එතකොට අපිට මේ ටික copy කරලා කොහෙන් හරි Google Sheet එකක paste කරගන්න තමයි තියෙන්නේ. මම කරේ මෙහෙම ගත්තා මගේ domain එකට සම්බන්ධයි semantic segmentation domain. එහෙම මගේ domain එකට සම්බන්ධ 250ක විතර ගත්ත ඊමේල්ස් මෙහෙම සේව් කරගත්තා. ඒ කට්ටියගේ මම ඉස්සෙල්ලාම name එකයි position එකයි affiliation මේ ඒ කියන්නේ වැඩ කරන්නේ කොහෙද ඒ වගේ academic PhD එකක්ද masters එකක් තියෙන කෙනෙක්ද ඒ ඊමේල් ටිකයි මම සේව් කරගත්තා. දැන් අපි ඊමේල්ස් ඔක්කොම ටික සේව් කරගත්තානේ. දැන් අපි ඊට පස්සේ මොකද කරන්නේ? අපි දැන් ඊමේල් එක යවන්න ඕනේ. ඊමේල් එක යවනකොට අපිට මුළු තීසිස් එකම ඇත්තටම යවන්න බෑ. මොකද ඒ කට්ටියට වෙලාවක් නැහැ කියවන්න මුළු තීසිස් එකම. ඒතර අපි ඒක කරන්න ඕනේ සමරයිස් කරන්න ඕනේ තීසිස් එක pages 20කට විතර. සාමාන්‍යයෙන් අපේ undergraduate තීසිස් එකක් pages 90ක් විතරනේ. අපි ඒ pages 90 pages 20කට සාරාංශයක් විදිහට ලියලා තමයි මේව කරගන්න ඕනේ. ඒක යවන්න ඕනේ ඒ කට්ටියට එහෙමයි. දැන් මෙතන මම කරේ මම උගට වෙන්නන මම සාරාංශගත කරගත්ත විදිය. මේ report එකේ මම දැම්මේ ඇත්තටම student name, research supervisor මගේ supervisor නමයි, university එකයි, course, bachelor's research topic එකයි, නිකන් පොඩි සාරාංශයක් වගේ දැම්මා මුලින්. ඊට පස්සේ තව වීඩියෝ ලින්ක් එකකුත් දැම්මා. වීඩියෝ ලින්ක් එකේ තියෙන්නේ මගේ research project එකම මම viva එකේ කරනවා වගේම 15 minutes වල විතර පොඩි presentation එකක් තියෙන්නේ. ඒක මෙන්න මේ විදිහට තියෙන්නේ. මෙහෙම මම ඇත්තටම 30 minutes මේකේ කරලා දිනවා. මීටත් වඩා අඩු වෙනවා නම් හොඳයි. මොකද මේ මට මේක ඇත්තටම අඩු කරගන්න බැරි වුණා. මේ ගොඩක් කරන්න තියෙන හින්දා මම කරා. මේක පොඩ්ඩක් අවාසියකට යනවා. මොකද ඒකට බලන්න නැති වෙන්න පුළුවන් විනාඩි 30ක් යන හින්දා. ඒකට බිසිනේ. ඉතින් මීට වඩා අඩු කරගන්න මේකේ මම නිකන් පොඩි ප්‍රසන්ටේෂන් එකක් තමයි කරලා තියෙන්නේ. මේ මොකද්ද මේකේ අවුට්කම් එක කොහොමද රිසර්ච් කැප් එක මොනවද අන්න ඒ වගේ විස්තර ටිකක් තමයි දාලා තියෙන්නේ. ඊට පස්සේ මේකේ මේ report එකේ මේ abstract එකක් ඊට පස්සේ මෙන්න මේ වගේ තමයි table of contents එකේ දැම්ම research contribution එක මොකද්ද proposed architecture එක implementation එක කොහොමද කරේ ඒතර experiment එක කොහොමද කරේ මං data pre-processing ඒ වගේ training කොහොමද කරේ අන්න ඒ වගේ විස්තර ටිකක් දාලා ඊට පස්සේ results ටික දැම්මා ඊට පස්සේ results ටික පොඩ්ඩක් discuss කරලා මේ references ටික දැම්ම ටික විතරයි කරේ ඊට වඩා අර ගොඩාක් විස්තර ලිව්වේ නැහැ අර පොඩි දේවල් ටිකක් තමයි මම ලිව්වේ කියන්නේ අර basic understanding එක ගන්න දැන් වීඩියෝ එකක් බලලා පොඩ්ඩක් ඩොකියුමන්ට් එකක් පොඩ්ඩක් කියවන්න ඕන නම් ඒ අන්නේ වගේ තමයි මම දන්නේ ඊට පස්සේ දැන් ඔයාගේ ප්‍රොජෙක්ට් එකට ඉවැලුවේෂන් එකක් දෙන්න ඕනේ දැන් අපි නිකන් ඊමේල් එකක් යවලා මේකට ඉවැලුවේෂන් එකක් දෙන්න කිව්වා කියලා වැඩක් නැහැ මොකද එයා දන්නේ කොහොමද මම මේක හොඳයි කියලා කියන්න විතරනේ පුළුවන් මේක හොඳයි නැත්නම් මේක මේ ඉම්ප්‍රූව් කරන්න කියලා විතරයි ඉවැලුවේෂන් එක ගන්නකොට අපි ක්වොන්ටිටේටිව් සහ ක්වොලිටේටිව් කියලා දෙකක් විදිහට ගන්න ඕනේ
quantitative කියන්නේ numbers වශයෙන්, qualitative කියන්නේ වචන වලින්. මම හැදුවා Google form එකක්. ඒ Google form එකෙත් මම විස්තරයක් දැම්මා මම කොහෙද මොන යුනිවර්සිටි එකෙන්ද ඒවා ටිකක් දාලා මම මගේ presentation අර වීඩියෝ එකක් දාලා ඒ කට්ටියගේ නම, profession එක, යුනිවර්සිටි එක, academic background එක fill කරන විදිහට දාලා ඊට පස්සේ feedback section එකේ මම දැම්මා මේකේ පුළුවන් ඒවට විතරක් answer කරන්න time තියෙන විදිහට කියලා. ඊට පස්සේ මේ මොනවද වටාද මේ මොනවද comments මොනවද තියෙන එක sections වලට කියලා ඇහුවා. එක question හැම මං part එකටම දැන් මේක concept of the project නේ. එතකොට මං overall concept එකට qualitative answer එකකුත් ඉල්ලුවා මේ quantitative answer එකකුත් දෙවුවා. එතකොට මේ කට්ටිය grade කරනවා මෙන්න මේ concept එක එකේ ඉඳන් 5 කියන්නේ හොඳ මේක, එක කියන්නේ වැඩම නැහැ කියලා. එතකොට ඒ කට්ටියට සමහරලාට මේවා ලියලී ඉන්න වෙලාව නැත්නම් ඒ කට්ටිය ඉක්මනට මේක දාලා යනවා. එතකොට ඒක අතකින් හොඳයි. එහෙම වෙලා නැති කට්ටියට. මේ වගේ මේ වෙන ටොපික්ස් වලටත් එහෙම දාලා ඔක්කොම දාලා මම අන්තිමට පොඩි මොන හරි වැඩියෙන් ෆීඩ්බැක් තියෙනවා නම් ෂෙයා කරන්න කියලා කොටසක් දැම්මා. හරි. ඊට පස්සේ දැන් මේවා ටික ඔක්කොම හදලා අපි කොහොමද ඊමේල් එක ඩ්‍රාෆ්ට් කරගන්නේ? ඒ ඊමේල් එක ඩ්‍රාෆ්ට් කරගන්න මම ඊමේල් එක පෙන්නන්නම් මම යවපු ඊමේල් එක. ඒකේ මෙන්න මේක ඊමේල් එක මම ප්‍රොෆෙසර් කෙනෙක්ට යවපු. ඒකේ දැන් ප්‍රොෆෙසර් කෙනෙක් නම් ඔයාලට හොයාගන්න පුළුවන් ડોක්ටර් කියලා එහෙම ලියලා තියෙනවානේ. මේ පොඩ විස්තර සර්ච් කරලා බලන්න Google එකේ මෙයා ප්‍රොෆෙසර් කෙනෙක්ද. ඒතකොට ඩියර් ප්‍රොෆෙසර් කියලා හැම ආමන්ත්‍රණය කරලා මේ ඔයාට තියෙන්නේ මේ ලියන්න මම ලිව්වේ I'm මලින්ද පතිරණ final year undergraduate following the BNG software engineering degree and විස්තරය පොඩ්ඩක් කියලා ඔයා ඔයා මෙතන I have included a link below to a brief video presentation explaining and illustrating my research project. එහෙම research project එකක් මේ පුළුවන් නම් මේ Google form එකට feedback එක දෙන්න කියලා. මෙතන මේ thank you for sharing your work, it's quite interesting and well done කියලා ඒවල තිබ්බා. feedback එකකුත් දීලා තිබ්බා. ඊට පස්සේ මම මෙතන ඇත්තටම දාලා තිබ්බා දැන් මෙතන ඒ ටික ඒව දාන්න කියලා මම research project presentation video එක දාලා තිබ්බා. Google form එකක් දාලා තිබ්බා. links දෙක දාලා තව FYP evaluation report කියලා මම අර කිව්වේ මම report එකක් හදුවා කියලා එන්නේ ඒකත් මෙතන attach කරා මේ email එකේ. ওই ටික තමයි මම මේ attach කරේ. ඒතකොට එයා ඒවල තිබ්බා හරියටම. මේ කට්ටිය ඒවල තිබ්බා මෙහෙම يعني ගොඩක් කට්ටිය ඔක්කොමලා වගේ ඒවල තිබ්බේ මේ positive negative feedback තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. මොකක් හරි හොඳ feedback එකක් තිබ්බොත් ගොඩක් හොඳයි. ඊට පස්සේ දැන් අපි ඒ feedback ටික අරගෙන අපි අපේ chapter එකක් තියෙනවා evaluation කියලා. ඒ evaluation එකේ මේ අපිට මේ ටික දාන්න පුළුවන් qualitative quantitative දෙකක් විදියට. qualitative ඒවා අපිට qualitative feedback analysis කියලා ඒ කට්ටිය ඔපු feedback ටික. දැන් අතන මේ එතන මේ අයවල තිබ්බා මේ professor the student has applied unit segmentation algorithm for detect crops and weed and එහෙම කළා විස්තර ටිකක් කියලා තිබේ. ඒ විස්තර මම එහෙමම දැම්මා. මේ ඊට පස්සේ quantitative ටිකත් ඒ විදිහටම දාන්න පුළුවන්. ඒකට මේ මෙහෙම bar chart එකක් දාලා අපිට පෙන්වන්න පුළුවන් මේ ඔක්කොමලාගෙන් කී දෙනෙක් මෙහෙම දුන්නාද මේ කියලා අතනම බලා ගන්න පුළුවන්. ඒක තමයි evaluation අතන chapter එකේ කරන්න තියෙන්නේ. මෙහෙම කරාම ඔයාගේ මාකටත් මාර ලොකු හොඳ ඉම්ප්‍රෙෂන් එකක් එනවා. ආය තව කියන්නේ අපේ ස්ටෑන්ඩඩ් එකත් වැඩි වෙනවා ප්‍රොජෙක්ට් එකේ මාක්ස් වැඩි කරගන්න හොඳ විදියක්. ඔයාට දැන් හොඳ අයිඩියා එකක් තියෙන්න ඕනේ ඉවැලුවේෂන් එකක් කරගන්නේ කොහොමද කියලා ඔයාගේ රිසර්ච් ප්‍රොජෙක්ට් එකට. ඔයාට මොන හරි රිසර්ච් සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. බයි.